안녕하세요. හැමදාම සාදරයෙන් කොරියන් ටික YouTube channel එක පිළිගන්නවා. කොරියන් භාෂාව සරලව ඉක්මනින් ඉගෙන ගන්න කැමති නම් කොරියන් ටික YouTube channel එක subscribe කරලා දිගටම අපිට ඒකට like සිහිනම නොවන තැන්වල හිතේ සොඳුරුම මුදු හැඟුම්වල නොහිමි කවි අපි ගිය සතියේ කොරියානු ගණිත ක්‍රමය ගැන කතා කරා. අද අපි කොරියානු ගණිත ක්‍රමයේ භාවිතා වන අවස්ථා සහ ඒකක නාමපද ගැන ඉගෙන ගමු. ඔයා ගිය සතියේ 1 සිට 199 දක්වා 109 1 සිට 99 දක්වා කොරියානු ගණිත ක්‍රමය ලියාගත්තු තැන පහලින් මෙන්න මේ නෝට් එක ලියාගන්න. කොරියානු ගණිත ක්‍රමයේ සංඛ්‍යා නාම අතරින් හනා, තුල්, සෙත්, නෙත්, සමුල් යන සංඛ්‍යා නාමයන් ගණනය කිරීමෙන් ඒකක නාමපද සමග යෙදෙන විට පිළිවෙලින් han, tu, se, de, samu යනුවෙන් වෙනස් කොට ප්‍රකාශ කරන්න. ඔයාට තේරෙන්නේ නැති මේ නෝට් එකේ තියෙන්නේ hana, tul, set, net, samul මේ ටික ඒකක නාමපද එක්ක යෙදෙන විට hana එක han, tul අංක 2 කියලානේ කොරියානු ක්‍රමයෙන් තුල් කියන්නේ. තුල් 2 වෙනවා. එතකොට set se වෙනවා. net de වෙනවා. සමුල් සමු වෙනවා. ඒකක නාමපද එක්ක මේ ටිකේ යෙදෙනකොට මෙන්න මේ විදිහට වෙනස් වෙනවා කියන එක තමයි මේ නෝට් එකෙන් කියන්නේ. හරි අපි දැන් පහතින් උදාහරණ ටිකක් එක්ක බලමු. දැන් අපි පළවෙනි උදාහරණය බලමු. වයස අවුරුදු 4යි. 4ට කියන්නේ කොරියානු ගණිත ක්‍රමයෙන් net. එතකොට වයස අවුරුදු 4යි කියනකොට දෙසල් ඔයාලට පේනවා ඇති net කියන එක අපි කලින් නෝට් එක කතා කරා. net කියන එක day වෙනවා. ඉතින් දෙසල් කියලා තමයි වයස අවුරුදු 4යි කියලා කොරියානු ගණිත ක්‍රමයෙන් කියන්නේ. අපි ඊළඟ උදාහරණයට යමු. පැය 2යි. කලින් වගේම තමයි දෙකට කියන්නේ තුල්. මේකෙදි ඔයාලට පේන මේක වෙනස් වෙලා තියෙනවා. 2sigan. 2sigan. ඉතින් අපි යමු ඊළඟ උදාහරණයටත්. 20 දෙනයි. සමුල් කියන එකත් මෙතනදි වෙනස් වෙලා තිනවා. සමුල් කියන එක සමු මෙොන් 20 දෙනයි. වඩ තේරෙන්නේ නැති මං හිතන්නේ මේ වෙනස් වුණ දේවල් කොහොමද එකක නාමපදයක යෙදෙන්නේ කියලා. අපි යමු එහෙනම් කොරියානු ගණිත ක්‍රමය භාවිතා වන අවස්ථා සහ ඒකක නාමපද වලට. ඔයා කොරියානු ගණිත ක්‍රමය භාවිතා වන අවස්ථා සහ ඒකක නාමපද කියලා මෙන්න මේ විදිහට මාතෘකාව ලියලා අංක 1 දාලා ගේ භාණ්ඩ ද්‍රව්‍ය ගණනය කිරීමේ ඒකකය කියලා ලියාගන්න. දැන් අපි මේ පළවෙනි උදාහරණය බලමු. ඔරලෝසු 1යි. ඔරලෝසු 1යි. ඔරලෝසු 1යි කියන කොට භාණ්ඩ ද්‍රව්‍ය ගණනය කිරීමේ ඒකකය තමයි ගේ. ඔරලෝසු 1යි කියනකොට සිග්ගේ හන්ගේ han ඔයාලට මතක ඇති හනා කියලා නෙමෙයි යොදන්නේ han කියලා අපි කලින් නෝට් එකෙත් කතා කරා. ඉතින් මෙතනදී han ගේ අන්තිමට ගේ කියන එකක නාමපදය ඇදලා තියෙනවා. ඔරලෝසු 1යි. සිග්ගේ හන්ගේ. අපි දැන් බලමු ඊළඟ උදාහරණය. පුතු 15යි. අයි. අයිජා. අයිජා. අයිජා යොල් දසොත් ගේ. යොල් දසොත් ගේ. ඊට අන්තිමට ගේ කියන ඒකක නාමපදයේ යොදලා තියෙන වාට පැහැදිලි ඇති පුතු 15යි. අයිජා යොල් දසොත් ගේ. අපි දැන් බලමු ඊළඟ උදාහරණය. විදුලි පන්කා 4යි. විදුලි පන්කා 4යි. සොන්පුන්ගි දේගේ දේගේ වඩ මතක ඇති මෙතනත් net කියන එක දේ කියලා යෙදිලා තියෙනවා. ඉතින් මේ උදාහරණ ටිකත් පැහැදිලිව ලියා ගන්න. ඊට පස්සේ අපි යමු ඊළඟ ඒකක නාමපදයට. දැන් ඔයා මෙොන් මිනිසුන් ගණනය කිරීමේ ඒකකය කියලා ලියා ගන්න. අපි දැන් බලමු පළවෙනි උදාහරණය. ශිෂ්‍යයන් 10 දෙනයි. ශිෂ්‍යයන්ට කියන්නේ හක්සෙන් කියලා. 10ට කියන්නේ යොල් කියලා. ඉතින් අපි දැන් බලමු ප්‍රකාශ කරන්න කොහොමද කියලා. ශිෂ්‍යයන් 10 දෙනයි. හක්සෙන් යොල් මෙොන්. අන්තිමට මෙොන් කියන එක තමයි යොදලා තියෙන්නේ. හක්සෙන් යොල් මෙොන් කියන එකක නාමපදේ. තුවාර දැන් පැහැදිලි ඇති. අපි යමු ඊළඟ උදාහරණයට. පුතාලා දෙන්නයි. අදල් 2 මෙොන්. ඉතින් මෙතනදී තුල් කියන එක 2 විදිහට ඇදලා තියෙනවා. කලින් නෝට් එකේ අපි කතා කරා මතක ඇති.
පුතාලා දෙන්නයි. අදල් ටූ මෙයොන් කියන නාමපදේ තමයි අන්තිමට මෙයොන් කියන ඒකක නාමපදේ උදලා තියෙනවා. අදල් ටූ මෙයොන් කියලා තමයි පුතාලා දෙන්නයි කියලා කියන්නේ. අපි දැන් මේ උදාහරණයක් බලමු. යාළුවෝ 4 දෙනයි. චිංගු දේ මෙයොන්. net කියන එකත් මෙතනදී දේ විදියට භාෂා වෙලා තියෙනවා. යාළුවෝ 4 දෙනයි. චිංගු දේ මෙයොන්. ඊටවා මේ උදාහරණ 4ක් පිළිවෙලින් ලියා ගන්න. ඊට පස්සේ තරු ලකුණක් දාලා මෙන්න මේ නෝට් එකක් ලියා ගන්න. පුද්ගලයන් ගණනය කිරීමේ ගෞරවාර්ථ නාමපදයේ ලෙස බුන් භාවිතා කරයි. පුද්ගලයන් ගණනය කිරීමට ගෞරවාර්ථ විදියට ප්‍රකාශ කරනවා නම් මෙන්න මේ බුන් කියන එකක නාමපදය තමයි භාවිතා කරන්නේ. දැන් ඔයා අංක 3 මරි සතුන් ගණනය කිරීමේ එකකයේ කියලා ලියා ගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ උදාහරණ ටිකත් ලියා ගන්න. පළවෙනි උදාහරණ අපි දැන් බලමු. බල්ලෝ දෙන්නයි. බල්ලට කියන්නේ කේ කියලා දෙකට කියන්නේ තුල්. ඒක ටූ වෙනවා කියලා අපි කලින් කතා කරා. ඒකක නාමපදය තමයි මරි. එතකොට බල්ලෝ දෙන්නයි කියන්නේ කේ තුමරි. කේ තුමරි. ඊට පස්සේ අපි යමු ඊළඟ නාමපදයට. පූසෝ එක්කෙනයි. පූසෝ එක්කෙනයි. හොයන්නේ හන්මරි. හනායක හන්මරි. හන් වෙලා තියෙනවා හන්මරි කියන ඒකක නාමපදයත් එක්ක පූසෝ එක්කෙනයි කියන්නේ කොයන් හන්මරි කියලා. අපි දැන් බලමු තුන්වෙනි උදාහරණයක්. මීයෝ 3 දෙනයි. මීයෝ 3 දෙනයි. tree semari. tree semari. මරි කියන එකක නාමපදය එතනදිත් භාවිතා කරලා තියෙනවා. ඉතින් අපි දැන් යමු අන්තිම උදාහරණයට. ඌරෝ 10 දෙනයි. ඌරෝ 10 දෙනයි. ත්වේචි යොල් මරි. ත්වේචි යොල් මරි කියලා තමයි ඌරෝ 10 දෙනයි කියලා කියන්නේ. මරි කියන ඒකක නාමය දෙක භාවිතා කරලා තියෙනවා 10ට කියන්නේ යොල් කියලා. ත්වේචි යොල් මරි කියලා තමයි ඌරෝ 10 දෙනයි කියලා කියන්නේ. අංක 4 සල් වයස ප්‍රකාශ කිරීමේ ඒකකය කියලා ඔයා ලියා ගන්න. ඊට පස්සේ ඔයා මේ උදාහරණත් ලියා ගන්න. අපි දැන් බලමු පළවෙනි උදාහරණය. වයස අවුරුදු 35යි. සෝරන් තසොත් සල්. සෝරන් තසොත් සල්. වයස අවුරුදු 12යි. යොල්දු සල්. යොල්දු සල්. වයස අවුරුදු 23යි. සමුල් සේසල්. සමුල් සේසල්. ඉතින් මම මේ වෙකින් එක පැහැදිලි කරන්නේ නැද්ද මුවාට පැහැදිලි ඇති අපි කලිනුත් කතා කරා මේ සම්බන්ධව. ඉතින් ඔයා මේ ටිකත් ඔයාගේ පොතේ පැහැදිලි ලියනවා. අක්කරේ අපැහැදිලි තැනක් තියෙනවා නම් අපේ WhatsApp group එකට join වෙලා ඉන්න admin කෙනෙක්ගෙන් හරි එහෙම නැත්නම් message එකක් දාලා ඒකේ ඉන්න දන්න කෙනෙක්ගෙන් හරි ඔයාට දැනගන්න පුළුවන්. අංක 5 සොන්නි පොකුරු ඇවරි ගණනය කිරීමේ ඒකකයේ කියලා ඔයා දැන් ලියා ගන්න. පොකුරු ඇවරි ගණනය කිරීමේ ඒකකය සොන්නි කියලා අංක 5 දාලා ලියා ගන්න. ඔයා මේ උදාහරණ ටිකත් ලියා ගන්න. අපි දැන් පළවෙනි උදාහරණය බලමු. මිදි පොකුරු 2යි. මිදි පොකුරු 2යි. මිදි වලට කියන්නේ පොදෝ. ඉතින් මෙතෙන්ට එන්න ඕන මහ ප්‍රාණ ප අකුර නමුත් කීබෝඩ් එකේ එක ටයිප් කරන්න අපහසු නිසා මම මෙතන සාමාන්‍ය විදිහට දාලා තියෙනවා. පොදෝ තුසොන් ඊ. පොදෝ තුසොන් ඊ. මිදි වලට කියන්නේ පොදෝ දෙකට ඒකක නාමපදයක දෙදි තු වෙනවා. සොන්නි කියන එකක නාමපදය තමයි අන්තිමට යොදලා තියෙන්නේ. පොදෝ තුසොන්නි. අපි දැන් බලමු ඊළඟ උදාහරණය. රෝසමල් පොකුරු 1යි. චමික් කොත් han sonni. චමික් කොත් han sonni. ඊට පස්සේ අපි අන්තිම උදාහරණයක් බලමු. කෙසෙල් ලැබරි 3යි. කෙසෙල් ලැබරි 3යි. පනානා සෙසොන්නි. එක 6 කෙොල්ලේ ජෝඩු යුගල ගණනය කිරීමේ එකකයේ කියලා ඔයා ලියා ගන්න. ඊට පස්සේ ඔයා මේ උදාහරණත් ලියා ගන්න. අපි දැන් බලමු පළවෙනි උදාහරණය. මේස් යෝරු 2යි. යන් මල් තුක්කොල්ලේ. යන් මල් තුක්කොල්ලේ. ඊළඟ උදාහරණයක් බලමු. සපත්තු ජෝඩු 1යි. කුදු han කොල්ලේ. අත්මේස් ජෝඩු 4යි. චන්ගප් දේ කොල්ලේ. ඉතින් මම මේ වැඩි විස්තර කරන්න යන්න හිතුවාට පැහැදිලි ඇති. අපැහැදිලි තැනක් තිබ්බොත් අපේ group එකට join වෙලා message එකක් දාන්න. අපි යමු ඊළඟ ඒකක නාමපදයට. දැන් ඔයා අංක 7 ලියලා දේ තේ යන්ත්‍ර වාහන ගණනය කිරීමේ ඒකකයේ කියලා ලියා ගන්න.
හොයා දැන් මේ පහලට මේ උදාහරණ තුනක් ලියා ගන්න. අපි දැන් මේ පළවෙනි උදාහරණය බලමු. කාර් එකයි. සංයෝජා හන්දේ. දේ කියන එකක නාමපදයේ අන්තිමට ඉදිරි තියෙනවා. සංයෝජා හන්දේ. අපි දෙවෙනි උදාහරණයක් බලමු. බස් දෙකයි. බස් එකට කොරියානු භාෂාවෙන් කියන්නේ පොස කියලා. බස් දෙකයි. පොස today. අපි ඊළඟ උදාහරණයක් බලමු. වෙල්ඩින් යන්ත්‍ර තුනයි. යොන්ජොප්කි සෙදේ. යොන්ජොප්කි සෙදේ. ඔයා මේ උදාහරණ ටිකත් ලියා. ඔයා දැන් අංක 8 ජන් චන් කෝප්ප වීදුරු ගණනය කිරීමේ ඒකකය කියලා ලියාගෙන වරහන් ඇතුළේ පානය කිරීමේදී කියලාත් ලියා. ඔයා දැන් මේ උදාහරණ තුනක් ලියාගන්න. අපි දැන් මේ පළවෙනි උදාහරණය බලමු. සෝජු වීදුරු එක. සෝජු කියන්නේ කොරියාවේ මත්පැන් වර්ගයක්. සෝජු වීදුරු එකයි. සෝජු හන්ජන්. කෝපි කෝප දෙකයි. කෝපි මේ ක අකුර මහ ප්‍රාණක එන්න ඕනේ පයන්නටත්. ඒමයි ඉතින් අපේ කීබෝඩ් එකේ ප්‍රශ්නයක් නිසා ඒකේ මහ ප්‍රාණකරු ටයිප් කරන්න අපහසුයි. ඒක නිසා අපි සාමාන්‍ය විදිහට ලිව්වා. අපි දැන් බලමු උදාහරණය. කෝපි කෝප දෙකයි. කෝපි තුජන්. ඔයාලට පැහැදිලි ඇති. අපි දැන් යමු ඊළඟ උදාහරණයට. බීම වීදුරු තුනයි. අම්රියෝසු සේජන්. ඔයා මේ උදාහරණ ටිකත් ලියා. අංක 9 බෙයොන් බෝතල් ගණනය කිරීමේ ඒකකය කියලා ඔයා ලියා ගන්න. ඊට පස්සේ ඔයා මේ තියෙන උදාහරණ ටිකත් ලියා ගන්න. අපි බලමු පළවෙනි උදාහරණය. වතුර බෝතල් 5යි. මුල් තසොත් පෙයොන්. කොකාකෝලා බෝතල් 3යි. කොකාකෝලා වලට කොරියානු භාෂාවෙන් කියන්නේ කොල්ල කියලා. ඉතින් මෙතන ක අකුරට එන්න ඕන මහ ප්‍රාණක. කොකාකෝලා බෝතල් 3යි. කොල්ලා සෙබ්බියොන්. ඔයා මේ උදාහරණත් එක්ක මේක පැහැදිලිව ලියාගන්න. දැන් ඔයා අංක 10 ලියලා ජන් චන් කඩදාසි කොළ ගණනය කිරීමේ ඒකකය කියලා ලියාගන්න. ඊට පස්සේ ඔයා පහළට මේ උදාහරණ තුනක් ලියාගන්න. අපි පළවෙනි උදාහරණය දැන් බලමු. දුම්රිය ටිකට් පත් 2යි. කිජාප්ප්‍යෝ තුජන්. ඔයාලට පැහැදිලි ඇති දැන් අමුතුවෙන් එකින් එක පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට පැහැදිලි ඇති. ඒකක නාමපදයේ දෙන විට වෙනස් වෙන විදිය. දෙවෙනි උදාහරණයක් බලමු. කඩදාසි කොළ 5යි. චොන් තසොත් චන්. තුන්වෙනි උදාහරණය. ගුවන් ටිකට් පත් 3යි. පිහෙන් ගිප්ප්‍යෝ සේජන්. ඉතින් ඔයා මේ උදාහරණත් එක ලියාගන්න. වීඩියෝ එකෙන් බක් හරි අපහැදිලි තැනක් තියෙනවා නම් අපේ WhatsApp group එකට join වෙලා admin කෙනෙක්ට message එකක් දාලා හෝ group එකේ message එකක් දාන්න. ඒතකොට දන්න කෙනෙක් වාට ඒකදී පැහැදිලි කරලා දෙවි. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලා කොරියන් චිග් YouTube channel එක හරහා කොරියානු භාෂාව ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් කොරියන් චිග් YouTube channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක එකතුලා ඉන්න. හැමෝටම සුබ දවසක්. සිහිනම නොවන තැන්වල හිතේ සොඳුරුම මුදු හැඟුම්වල නොහිමි කවියක උටුණු පැළඳුව කිරුළු වැළපෙයි නොලද සිහසුන වෙතින් ගිලියන කඳුළු බිඳුවක් පුලසිපගෙන ගියත් නොහිමිව පට මට වාගෙම කඳුලටද කොපුලත සිඹින අයිතිය
සිහින සිහිනම නො